අයියෝ තාත්තගේ කෝප්පේ. චූටි දූ ඔය කොස්ස ගේන්න පුතේ. තාත්තගේ මේ කෝප්පේ බිඳුනානේ, ඒක බීලා ගැට්ටෙන් තියලා. මාත් වැඩ කීයක් නම් කරන්නද? ඔව් ගේන්න ඒකත් එක්කම ගේන්න. හරි. හරි හරි. බින්දා. බින්දා. චූටි දූ මොකද්ද බින්දේ? හා? ඔය ඉතින් බලහන්කෝ. වාව් විතරයි. අවුරුදු දෙකක් තිස්සේ මං ඔය පරිස්සම් කරපු කෝප්පේ තාත්තගේ. ඒ මනුස්සයා ආදරෙන් උපන්දින අරන් දුන්න තෑග්ග. බාව් විතරයිනේ. ඈ දවස තිස්සේම අර ඇඳට වෙලා ෆෝන් එක ඔබනවා. හරිද? එළියට බැස්සා විතරයි ගෙදර තියෙන මොකක් හරි බිඳලා දානවා. ඇයි බං මොනවද ඔය ජීවිත? ඈ ගෙදරට වැඩකුත් නෑ, අපිට වැඩකුත් නෑ, මේ ලෝකෙට වැඩකුත් නෑ. නේ මන්ද බං උඹලා නම් හැදෙන විදිහ.